literally read from no it. report. Let's bring in Francis Harris, former BBC correspondent. Francis, what do you make of what you're hearing about Battleander? What is the lack of accountability from Battleander, the civil war? What does it mean in your view? I'm flabbergasted. I mean, I have a copy of the... රට විනාශ වුණේ දේශපාලනඥයන් නිසා පමණක් නෙවෙයි. රාජ්‍ය තන්ත්‍රයේ අන්ත දූෂිත රාජ්‍ය නිලධාරීන් මේ සඳහා විශාල දායකත්වයක් දරුවා. මෙන්න මේ නිලධාරීන් එසේ ක්‍රියා කරන්නේ ඇයි? මේ අදාළ සමාගම් වලින් මේ නිලධාරීන්ට රුපියල් කෝටි ගණන් කොමිස් කුට්ටි ලැබෙන නිසා. මේ ඉතා පැහැදිලිව වගකීමෙන් ප්‍රකාශ කරන්නේ. අවශ්‍ය වුණොත් ඉදිරියේදී මේ පිළිබඳව සාධක සහිතව කරුණු දක්වන්නට මම සූදානම්. දැන් ඉතින් පිටරටින් යූරියා ආනයනය කරන්නට පටන් ගත්තාට පස්සේ සපුගස්කන්ධයේ යූරියා කම්මල මොකටද කියන ප්‍රශ්නය මතුවෙනවා. ඒ නිසා ආණ්ඩුව තීරණයක් ගන්නවා මේ කම්මල විකුණා දමන්න. ඒ සඳහා 1986 අවුරුද්දේ අන්තර්ජාතික මිල ගණන් කැඳවීමක් ආණ්ඩුව ප්‍රකාශයට පත් කරනවා. ඉන්ටර්නැෂනල් ටෙන්ඩර් එකක් කෝල් කරනවා. හැබැයි ඒකට හොඳ ප්‍රතිචාරයක් නම් ලැබෙන්නේ නැහැ. ටික දවසකට පස්සේ ඊළඟ අවුරුද්දේ 1987 කැබිනට් මණ්ඩලය සංශෝධනය වෙනවා. කැබිනට් මණ්ඩලය සංශෝධනය වෙනකොට අලුත් කර්මාන්ත ඇමතිවරයා වශයෙන් පත් වෙන්නේ කවුද? මට රකින්නට පරපුරක් නැතයි කී ජේ.ආර්. ජයවර්ධනගේ බෑනා රනිල් වික්‍රමසිංහ. 1977 මැතිවරණයට කලින් ජේ.ආර්. ජයවර්ධනගේ ප්‍රතිරූපය වර්ධනය කිරීම සඳහා යොදාගත් පාඩයක් තිබුණා. මම දැන් ඔබට ඒ ඉදිරිපත් කරන්නම්. මට රකින්නට පරපුරක් නැත. තර කරන්නට බූදලයක්ද නැත. ඔටුනු පළඳවන්නට කුමාරයෙක් හෝ කුමාරිකාවක් නැත. මට රකින්නට ඇති පරපුරත් තර කරන්නට ඇති බූදලයත් ඔටුන්න හිමි කුමාර කුමාරිකාවනොත් මේ රටේ මහ ජනතාවය. ජේ.ආර්. ජයවර්ධන. එහෙම කියපු ජේ.ආර්. බියගම ආසනයට තමන්ගේ බෑනා රනිල් වික්‍රමසිංහව ඉදිරිපත් කරද්දී කවුරුත් ජේ.ආර්.ගෙන් මේක ප්‍රශ්න කරන්න ගියේ නැහැ. රනිල්ව මැතිවරණයට ඉදිරිපත් කළා පමණක් නෙවෙයි ඔහු පළමු කැබිනට් මණ්ඩලය පත් කිරීමේදී රනිල් වික්‍රමසිංහට නියෝජ්‍ය විදේශ ඇමතිකමත් ලබා දුන්නා. ඊට ටික කාලයකට පස්සේ යෞවන කටයුතු රැකී ආරක්ෂා ඇමතිකමත් ලබා දුන්නා. ඊටත් ටික කාලයකට පස්සේ අධ්‍යාපන අමාත්‍යාංශයත් ඔහුට බාර දුන්නා. කර්මාන්ත අමාත්‍යාංශයත් බාර දුන්නා. දැන් ඔන්න යූරියා පොහොර කම්මලේ අවසානය එතනින් පටන් ගන්නවා. කර්මාන්ත ඇමති රනිල් වික්‍රමසිංහ යූරියා පොහොර කම්මලේ සියලුම යන්ත්‍ර සූත්‍ර විකුණන්නට තීරණය කරනවා. කම්මල මිලදී ගන්නට සමාගමක් ඉදිරිපත් වෙන්නේ නැහැ. කම්මල විකිණීම වෙනුවට අලුත් කර්මාන්ත ඇමති රනිල් වික්‍රමසිංහ ගන්නා තීරණය තමයි මේ කම්මලේ තිබෙන දැවැන්ත යන්ත්‍ර සූත්‍ර කෝටි ගණනක් වටිනා යන්ත්‍ර සූත්‍ර විකුණා දැමීම. ඔහු මේ කටයුත්ත බාර දුන්නේ තවත් ඔහුගේ ඥාතියෙකුට. ඒ තමයි ඩී.එස්. සේනානායක අගමැතිවරයාගේ මුණුබුරෙක් වූ අශෝක සේනානායක. අශෝක සේනානායක මේ කටයුත්ත ඉතාම හොඳින් ඉෂ්ට කළා. ඒ නිසා මේ කම්මලේ යන්ත්‍ර සූත්‍ර පරණ යකඩ වලට වික්කා. යන්ත්‍ර වැටියට නෙවෙයි අබලි යකඩ හැටියට තක්සේරු කරලා වික්කා. මේ අබලි යකඩ තොගය මිලට ගත්තේ කවුද? ඉන්දියාවේ සදර්න් පෙට්‍රෝලියම් ඉන්ඩස්ට්‍රීස් කෝපරේෂන් කියන සමාගම. ඊළඟට මේ කම්මලේ තිබුණා දැවැන්ත sannivedana පද්ධතියක්. අති නවීන sannivedana උපකරණ තිබුණා. මේ සියල්ල වික්කා පරණ වයර් වලට. පරණ වයර් විකුණන විල ගණන් වලට තමයි මේවා විකුණා දැම්මේ. ඔබ දන්නවද? සපුගස්කන්ධයේ යූරියා පොහොර කම්මලේ යන්ත්‍ර සූත්‍ර පරණ යකඩ වලට මිලදී ගත්ත ඉන්දියාවේ සදර්න් පෙට්‍රෝලියම් ඉන්ඩස්ට්‍රීස් කෝපරේෂන් සමාගම මේ යන්ත්‍ර සූත්‍ර සියල්ල අරගෙන ගිහින් එක්සත් අරාබි එමීර් රාජ්‍යයේ ජබෙල් අලි කියන ආයෝජන කලාපයේ සවි කළා. සවි කළා ඔවුන් යූරියා පොහොර නිපදවන්නට පටන් ගත්තා. දවසකට මෙට්‍රික් ටන් 1000ක් නිෂ්පාදනය කළා කියලා කියනවා. ඉන්පසු මොකක්ද සිද්ධ වුනේ? ඒ පොහොර ලංකාවට එව්වා. අපි අපේ පොහොර කම්හල පරණ යකඩ වලට විකුණලා ඒ පොහොර කම්හල අරාබියේ සවි කරලා නිෂ්පාදනය කරන යූරියා පොහොර මිලදී ගන්නට පටන් ගත්තා. කොහොමද අපේ නායකයන්ගේ දැක්ම? මම කලින් සඳහන් කළා මේ පොහොර කම්හල ආරම්භ කිරීම සඳහා ආයෝජනය කළ මුදල රුපියල් මිලියන 6000ක් කියලා. අපි අවුරුද්දකට මිලදී ගන්නා පොහොර වලට ඊට වඩා මුදලක් වියදම් කරන්න සිද්ධ වෙනවා. මට ලබාගත හැකි වූ ආසන්න සංඛ්‍යාලයකන අනුව 2020 අවුරුද්දේ අපි ආනයනය කරලා තියෙනවා යූරියා මෙට්‍රික් ටන් 265000. ටන් එකක් $249 මිල ගණන් යටතේ.
ඊළඟ කාරණේ ඔබ දන්නවද? අපේ කම්මල මෙහෙම ඈවර කරන්න ආසන්න වෙනකොට ලෝක වෙළඳපොලේ බයෝගෑස් මිල ඉහළ ගියා. මිල ඉහළ ගියාම අර කලින් අපි නැෆ්තා වලින් යූරියා නිෂ්පාදනය කරලා අලෙවි කරපු මිලටත් වඩා වැඩි මිලකට තමයි අපිට යූරියා ආනයනය කරන්නට සිද්ධ වුණේ. පොහොර සංස්ථාවේ සංඛ්‍යා දත්ත අනුව 2020 අවුරුද්දේ අපි යූරියා පොහොර ආනයනය නොකර කලින් කළා වගේ පොහොර නිෂ්පාදනය කරගත්තා නම් අවම වශයෙන් ඩොලර් මිලියන 71ක් ඉතුරු කරගන්නට තිබුණායි කියලා කියනවා. කොහොම හරි මේ යූරියා පොහොර කම්මලේ අවසන් කටයුතු සිද්ධ කළේ කර්මාන්ත ඇමති රනිල් වික්‍රමසිංහ. ඔහුගේ කාලයේදී මේ රාජ්‍ය පොහොර නිෂ්පාදන සංස්ථාව ඈවර කළා. ඈවර කරලා ඔහු මේ නිවාස සංකීර්ණය තමන්ගේ යටතට පත් කරගත්තා. ප්‍රශ්නයක් නැහැනේ. කර්මාන්ත ඇමති. කර්මාන්ත අමාත්‍යාංශය යටතේ තිබෙන දීපලක්. මේ නිවාස සංකීර්ණයේ තිබුණ අප දන්නවද අති සුඛෝපභෝගී නිවාස. මක් නිසාද යත් මේ කම්හලේ ඉදිකිරීම් කටයුතු සඳහා සහ නිෂ්පාදන උපදේශකවරුන් වශයෙන් ක්‍රියා කරන්නට බ්‍රිතාන්‍ය නිලධාරීන් නැවිත් හිටියා. ඔවුන්ගේ පාවිච්චියට ඉතා සුඛෝපභෝගී නිවාස නිර්මාණය කරලා තිබුණා. මේ නිවාස සංකීර්ණයට ඒ කාලේ කිව්වේ පුංචි එංගලන්තය කියලා. හේතුව තමයි මේ නිවාසවලට පිහිනුම් තටාක තිබුණා. අතිනවීන පහසුකම් තිබුණා. මේ නිවාස සංකීර්ණයට වෙනම සුපිරි වෙළඳ සංකීර්ණයක් තිබුණා. රනිල් වික්‍රමසිංහ කර්මාන්ත ඇමතිවරයා මේ නිවාස සංකීර්ණය Taman යටතට අරගෙන මෙහි තිබුණ ඉතාම හොඳ නිවස තමයි සංචාරක බංගලාව, සර්කිට් බංගලාවක් තිබුණා. අන්න ඒක Tamanගේ යටතට ගත්තා. ඊට අමතරව තවත් නිවසක් පවර ගත්තා. ඉතිරි නිවාස Tamanගේ අතිශය සමීප දේශපාලන හිතවතුන්ට, අතිශය සමීප පොලිස් නිලධාරීන්ට ලබා දුන්න පදිංචිය සඳහා. ඒ හිතවතුන් අතරේ UNPA ජාතික සේවක සංගමයේ ඇතැම් නිලධාරීනුත් හිටියා. ඒ නිසා මේ නිවාස සංකීර්ණයට පසු කාලේ නමකුත් පට බැඳුණා බටලන්දේ අලිවාඩිය කියලා. මම දැන් ඔබට ඉදිරිපත් කරන්නම් 1996 වන විට මේ නිවාස සංකීර්ණයේ පදිංචි වෙලා හිටපු කීප දෙනෙක්ගේ විස්තර. රනිල් වික්‍රමසිංහ ඒ දෙකෙන් දෙක නිවස 1988 සිට. රනිල් වික්‍රමසිංහ ඒ එකෙන් දෙකේ නිවස 1988 සිට. ඔහු 1988 කර්මාන්ත ඇමතිව ඉන්න කාලේ මේ ගෙවල් පාවිච්චි කළා, පදිංචි වෙලා හිටියා. ඉන්පසු ඔහු අගමැති වශයෙන් සිටියදීත් මේ ගෙවල් පාවිච්චි කළා. 1994 පොදු පෙරමුණ ජයග්‍රහණය කිරීමෙන් පසුව මේ නිවාසවලින් ඔහු ඉවත් වුණා. පස්සේ මේ ගෙවල් සීල් තිබ්බා. ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් B8 නිවස 1989 සිට. ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් අංකයක් නැති නිවසක් 1989 සිට. ටී බෙවන් පෙරේරා A5න් එක නිවස 1988 සිට. බෙවන් පෙරේරා කියලා කියන්නේ 1977 UNP ආණ්ඩුව සමයේ ලංකා ටයර් සංස්ථාවේ සේවක අධ්‍යක්ෂ. ඉන්පසුව මේ ටයර් සංස්ථාව මිලදී ගත්ත සමාගමේ අධ්‍යක්ෂවරයෙක් හැටත් පත් වුණා. අපූර්වයි නේද? රාජ්‍ය දීපලක් විකුණලා ඒ දීපල මිලදී ගත්ත සමාගමේ අධ්‍යක්ෂ තනතුරක් දරනවා අර දීපලේ හිටපු අධ්‍යක්ෂවරයෙක්. B විජේරත්න B14 නිවස 1988 සිට. SS කහඳ A9න් දෙක නිවස 1988 සිට. ඔහු ලංකා විදුලි බල මණ්ඩලයේ විදුලි අධිකාරී කෙනෙක්. සමරසිංහ A8න් දෙක නිවස. ඔහුත් විදුලි ඉංජිනේරුවෙක් ලංකා විදුලි බල මණ්ඩලයේ 1988 සිට. JES සුනිල් ප්‍රේමසිරි B3 නිවස 1985 සිට. ඔහු රාජ්‍ය පොහොර නිෂ්පාදන සංස්ථාවේ හිටපු නිලධාරියෙක්. LM ජයසේකර B9 නිවස 1985 සිට. මා ඒ ඔබට ඉදිරිපත් කළේ ලබාගත හැකි වූ අනාවරණය වූ තොරතුරු කිහිපයක් පමණයි. මේ නිවාස සංකීර්ණය මීට වඩා විශාල සංඛ්‍යාවක් නිවාස තිබුණා. කර්මාන්ත ඇමතිවරයා මේ නිවාස සංකීර්ණය Tamanගේ ආධිපත්‍ය යටතට ගත්තාට පසුව මේ නිවාස සංකීර්ණයට බාහිර පුද්ගලයන් කිසිම කෙනෙකුට ඇතුළු වෙන්නට දුන්නේ නැහැ. මේ නිවාස සංකීර්ණයේ කොටසක් වෙන් කරා යුද හමුදාවට. තව කොටසක් වෙන් කරා පෑලියගොඩ පොලිසිය පිහිටවලා තිබ්බා එක්තරා අපරාධ කල්ලියක්. මෙයට නිල වශයෙන් නමක් දීලා තිබුණා කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකය කියලා. පස්සේ කාලෙකදී ආණ්ඩුවට එරෙහිව ක්‍රියා කරපු දේශපාලන ක්‍රියාකාරිකයන් මර්දනය කිරීම සඳහා මෙන්න මේ ඒකකය පාවිච්චි කළ බව අනාවරණය වෙලා තිබෙනවා. මේ කාලයේදී 1987-89 කාලේ අපි දන්නවා ලංකාවේ අති බිහිසුණු කාලය. මෙන්න මේ කාලයේදී තමයි
බටලන්ද මේ නිවාස සංකීර්ණයේ වද කඳවුරක් පිහිටවලා තිබුණේ. මේ කාලය තුල ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව ආණ්ඩුව අනුග්‍රහය දක්වපු ආණ්ඩුවේ මූලිකත්වයෙන් ආරම්භ කරපු සංවිධාන කීපයක අයටත් මේ නිවාස සංකීර්ණයේ ගෙවල් දීලා තිබුණා. එවැනි එක සංවිධානයක් තමයි ප්‍රා සංවිධානය. තව එකක් තමයි කළු බලල්ලු. තව එකක් තමයි කහ බලල්ලු. ඉතින් මේ වද කඳවුර ගැන අපි වෙනම කතා කළ යුතුයි. මා මේ සඳහන් කළේ ඒ වද කඳවුර පිහිටවන්නට පෙර මහා දැවැන්ත ජාතික සම්පතකට අත් වූ ඉරණම. අවුරුද්ද 1987 ඔබට මතක ඇති ඉන්දු ලංකා ගිවිසුම අත්සන් කළේ 1987 දී. ඊට කලින් වඩමරච්චි මෙහෙයුමත් ඔබට මතක ඇති. වඩමරච්චි මෙහෙයුම ක්‍රියාත්මක වන අතර වාරයේදී ඉන්දියාව බලහත්කාරයෙන් අහසින් ඇවිත් පරිප්පු දාපු සිද්ධිය ඔබට මතක ඇති. මෙන්න මේ සිදුවීම් සියල්ල අවසානයේදී 1987 ජූලි මාසයේ 29 වෙනිදා ඉන්දු ලංකා ගිවිසුම අත්සන් කරනවා ශ්‍රී ලංකාවේ ජනාධිපති ජේ.ආර්. ජයවර්ධන සහ ඉන්දියාවේ අගමැති රජීව් ගාන්ධි. මේ ගිවිසුම අත්සන් කිරීමත් සමගම ගිවිසුමට එරෙහිව ඉන්දියානු බලහත්කාරයට එරෙහිව රට පුරා විශාල විරෝධතා රැල්ලක් හටගන්නවා. එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවට එරෙහි විරුද්ධ පක්ෂ සියල්ලම පාහේ මේ විරෝධතාවලට සහභාගී වූ නමුත් ඇත්ත වශයෙන්ම මේ විරෝධතා සියල්ල සංවිධානය කිරීම පිටුපස සිටියේ ඒ වන විට තහනම් කර තිබූ ජනතා විමුක්ති පෙරමුණ. බටලන්දේ වද කඳවුරක් නිර්මාණය කිරීමේ කතාව ආරම්භෙන්නේ මෙන්න මේ අවධියේදීමයි. මේ වන විට දේශප්‍රේමී ජනතා ව්‍යාපාරය ආයුධ සන්නද්ධව විවිධාකාර සාහසික ක්‍රියාවල නිරත වෙමින් සිටි නිසා එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවට බරපතල ප්‍රශ්නයක් මතු වුණා විශේෂයෙන්ම ඔවුන්ගේ නායකයන් ආරක්ෂා කර ගැනීම සම්බන්ධව. මේ නිසා ඊටාම දැඩි මර්ධනකාරී ක්‍රියාපිළිවෙලකට යන්නට ආණ්ඩුව තීරණය කරනවා. ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාකාරීන් අත්අඩංගුවට ගැනීම සහ මහපාරේ මරා දැමීම ආරම්භ වූයේ මෙන්න මේ කාලයේදී. බොහෝ දෙනා දන්නා පරිදි බටලන්දේ වද කඳවුර ආරම්භ වෙන්නේ මෙන්න මේ කාලයේදී. නිසක වශයෙන් පවසනවා නම් 1988 ජනවාරි 1 වෙනිදායින් පසුව තමයි බටලන්දේ වද කඳවුරක් නිර්මාණය වෙන්නේ. කොළඹ නුවර මාර්ගයේ කිරිබත්ගොඩ මංසන්දියේ සිට බියගම දක්වා දිවෙන මාර්ගයේ අතර මැද හමුවන සපුගස්කන්ධ පොලිසියට ඉදිරි පිටින්ම වාගේ වම් අත පැත්තට පාරක් දිවෙනවා බටලන්දට. ඒ පාරේ කිලෝමීටර් 2ක් පමණ දුර ගිය විට මේ බටලන්ද ගම්මානය හමු වෙනවා. සපුගස්කන්ධ පොහොර කම්මලේ සිට කිලෝමීටර් 2.5ක පමණ දුරින් තමයි මේ නිවාස සංකීර්ණය ඉදි කරන ලද්දේ. මේ නිවාස සංකීර්ණය අක්කර 20ක පොල් ඉඩමක තමයි ඉදි කරලා තිබුණේ. නිවාස සංකීර්ණයේ සම්පූර්ණ නිවාස සංඛ්‍යාව 64යි. නිවාස වර්ග 3ක් දකින්නට ලැබුණා. A, B සහ C යනුවෙන්. ඒ නිවාස පිළිබඳ විස්තර මෙහෙමයි. බටලන්ද නිවාස සංකීර්ණය නිවාස 64යි. A කාණ්ඩය දෙමහල් නිවාස 10යි. B කාණ්ඩය තනිමහල් නිවාස 15යි. C කාණ්ඩය නිදන ශාලා පන්නේ නිවාස 43යි. ඊට අමතරව පිහිනුම් තටාකයක් සමාජ ශාලාවක් සහ මේ නිවාස සංකීර්ණයෙන් මැද කාර්යාල සංකීර්ණයක් පිහිටා තිබුණා. විදේශික නිලධාරීන් ලංකාවෙන් පිටත් වෙලා ගියාට පස්සේ හිස්සුන මේ නිවාස සංකීර්ණයේ තිබුණ නිවාස ලංකා පොහොර නිෂ්පාදන සංස්ථාව සුදුසු අයට කුලී පදනමින් ලබා දුන්නා. ඒ අනුව ලංකා විදුලි බල මණ්ඩලයට නිවාස කිහිපයක් ලබා දුන්නා. ඊට අමතරව ඇල්පෙක්ස් නැමැති ආරක්ෂක සේවා සපයපු සමාගමට නිවාස කිහිපයක් ලබා දුන්නා. මේ ඇල්පෙක්ස් සමාගම තමයි පොහොර නිෂ්පාදන සංස්ථාවේ ආරක්ෂාව භාරව සිටියේ. මේ ආයතන දෙකටම නිවාස ලබා දුන්නේ කුලී පදනමින්. 1980 අවුරුද්දේ මැද භාගයේදී ආරක්ෂක අමාත්‍යාංශය මේ නිවාස සංකීර්ණයේ නිවාස යම් ප්‍රමාණයක් ඉල්ලා සිටියා යුද හමුදා කඳවුරක් ආරම්භ කිරීම සඳහා. ඒ නිසා ඒ කඳවුර වෙනුවෙන් නිවාස යම් කොටසක් වෙන් කර දීමට සිදු වුණා. මේ ආකාරයට නිවාස වෙන් කර දීමෙන් පසුව තවත් නිවාස සමූහයක් හිස් වී පැවතුණා. 1983 දී බටලන්ද ප්‍රදේශයේ අයිති බියගම ආසනයේ මන්ත්‍රී ඒ ආණ්ඩුවේ යෞවන කටයුතු රැකී ආරක්ෂා සහ අධ්‍යාපන ඇමති රනිල් වික්‍රමසිංහ මේ බටලන්ද නිවාස සංකීර්ණයට එනවා. ඒ එන්නේ මේ නිවාස සංකීර්ණයේ නිවාසයක් අත්පත් කරගෙන. යෞවන කටයුතු රැකී ආරක්ෂා අමාත්‍යාංශයේ සංචාරක බංගලාව වශයෙන් තමයි මේ නිවාසය
නම් කර තිබුණේ. මේ සඳහා ඔහු අත්පත් කරගත්තේ ඒ දෙකෙන් දෙක නැමැති නිවස. මේ නිවස කාලයක් යෞවන කටයුතුවා රැකීරක්ෂා අමාත්‍යාංශයේ සංචාරක බංගලාව වශයෙන් පැවතුණා. ඉන් පසුව 1988 දී ප්‍රේමදාස ජනාධිපතිවරයාගේ ආණ්ඩුවේ කර්මාන්ත ඇමතිවරයා වශයෙන් පත් වූ රනිල් වික්‍රමසිංහ මේ නිවස ඔහුගේ නිල නිවස බවට පත් කරගත්තා. ඔහු කර්මාන්ත ඇමතිවරයා වශයෙන් පත්වීමත් සමගම ඔහුගේ විෂයපතයට තමයි මේ යූරියා පොහොර කම්හලත් අයිති වුණේ. මේ හේතුව නිසා ඔහුට කිසියම් ආකාරයක නිල අයිතිවාසිකමක් ලැබෙනවා මේ බටලන්ද නිවාස සංකීර්ණය සම්බන්ධයෙන් ක්‍රියා කිරීම සඳහා. මෙන්න මේ කාලයේදී ඔහු පොහොර නිෂ්පාදන සංස්ථාවේ ඈවරකරුට නියෝගයක් පනවනවා මේ නිවාස සංකීර්ණයේ නිවාස කිහිපයක් පොලිසියට ලබා දෙන්න කියලා. ඒ අනුව ඈවරකරු අශෝක සේනානායක ඒ නිවාස ඇමතිවරයා නම් කළ පරිදි ලබා දීමට කටයුතු කරනවා. ඇමති රනිල් වික්‍රමසිංහගේ උපදෙස් අනුව වෙන් කරන ලද නිවාස ඒ දෙකෙන් දෙක යෞවන කටයුතුවා රැකීරක්ෂා අමාත්‍යාංශයේ සංචාරක බංගලාව 1983 මාර්තු 2 සිට කර්මාන්ත ඇමති රනිල් වික්‍රමසිංහගේ නිල නිවස 1989 අප්‍රේල් සිට 1994 අගෝස්තු දක්වා ඒ එකෙන් දෙක හිස්ව තිබිනි 1987 සිට 1989 දක්වා. ඉන්පසුව ඇමති රනිල් වික්‍රමසිංහගේ ආරක්ෂක නිලධාරීන්ට මේ නිවස ලබා දුන්නා 1989 මැයි මාසයේදී. ඔවුන් එය පාවිච්චි කළා 1994 අගෝස්තු දක්වා. ඉන් අනතුරුව මේ නිවාස 1989 මැයි මාසයේ සිට 1994 අගෝස්තු දක්වා වෙන් කර තිබෙන්නේ ඇමති රනිල් වික්‍රමසිංහගේ ආරක්ෂක නිලධාරීන්ට. ඒ තුනෙන් දෙක ඇමති රනිල්ගේ මිනිස් බල උපයෝගිතා අමාත්‍යාංශය ලබා දුන්නා. 1988 නොවැම්බර් 1 සිට 1989 ඔක්තෝබර් 25 දක්වා. ඉන්පසුව මේ නිවස ලබා දුන්නා ඇමති රනිල් වික්‍රමසිංහගේ බංගලා භාරකරු වින්සන් ප්‍රනාන්දුට. ඔහුට වෙන් කරලා තිබුණා මේ නිවස 1989 ඔක්තෝබර් 25 වෙනිදා සිට 1994 අගෝස්තු දක්වා. ඒ හතෙන් එක ඇමති රනිල් වික්‍රමසිංහට වෙන් කළ ආරක්ෂක නිලධාරීන්ට මේ නිවස ලබා දී තිබුණා 1989 සිට 1994 අගෝස්තු දක්වා. අවසානයේ සඳහන් කළ ඒ හතෙන් එක දරන නිවස ළඟම තව නිවසක් පිහිටා තිබුණා. එහි අංකය A8න් 1. මෙන්න මේ නිවස පසු කාලයකදී වදකාගාරයක් වශයෙන් පාවිච්චි කළ බව වාර්තා වුණා. මේ තවත් එවැනි නිවසක් B1 දරණ නිවස. මේ නිවසත් පාවිච්චි වුණේ පොහොර නිෂ්පාදන සංස්ථාවේ සංචාරක බංගලාවක් වශයෙන් 1987 දක්වා. එතෙන් සිට 1989 මැයි දක්වා මේ නිවසේ කවුරුත් පදිංචි වෙලා හිටියේ නැහැ. ඉන්පසුව මේ නිවසත් පවරා ගන්නවා ඇමති රනිල් වික්‍රමසිංහගේ කාර්යාලයක් වශයෙන් පාවිච්චි කරන්නට 1989 සිට 1994 අගෝස්තු දක්වා. මේ නිවසත් වදකාගාරයක් වශයෙන් පාවිච්චි කළ බවට බටලන්ද කොමිෂන් සභාවේ සාක්ෂි විමසීමේදී තහවුරු වුණා. ඊළඟ නිවස B7 දරණ නිවස. ඇමති රනිල් වික්‍රමසිංහගේ පෞද්ගලික ආරක්ෂක නිලධාරී පොලිස් පරීක්ෂක සුදත් චන්ද්‍රසේකරට මේ නිවස ලබා දී තිබුණා 1988 මැයි 1 වෙනිදා සිට 1994 අගෝස්තු දක්වා. ඇමති රනිල් වික්‍රමසිංහගේ පෞද්ගලික ආරක්ෂක නිලධාරී පොලිස් පරීක්ෂක සුදත් චන්ද්‍රසේකර පදිංචි වෙලා හිටියාය කියන මේ නිවසට යාබදව තමයි B8 දරණ නිවස පිහිටා තිබුණේ. B8 දරණ නිවස බටලන්දේ වදකඳවුරේ සුප්‍රසිද්ධ වදකාගාරයක්. මීළඟට මම ඔබට ඉදිරිපත් කරන්නේ රනිල් වික්‍රමසිංහ ඇමතිවරයාගේ නියමය පරිදි එවක කැලණිය ප්‍රදේශයේ භාරව සිටි සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස්ට වෙන් කර දෙන ලද නිවාස පිළිබඳ විස්තරයක්. ඇමති රනිල් වික්‍රමසිංහගේ නියමය පරිදි සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස්ට වෙන් කරන ලද නිවාස ඒ දෙකෙන් එක. ඩග්ලස් පීරිස් මූලස්ථාන පොලිස් පරීක්ෂක පෑලියගොඩ 1984 අගෝස්තු 18 සිට 1988 ජූනි 20 දක්වා. ඉන්පසුව W මහානායක මූලස්ථාන පොලිස් පරීක්ෂක පෑලියගොඩ 1988 ජූනි සිට 1990 මැද දක්වා. ඉන්පසුව HD වික්‍රමසිංහ සහකාර පොලිස් අධිකාරී කැලණිය 1990 නොවැම්බර් 15 සිට 1996 දක්වා. ඒ හතරෙන් එක දරණ නිවස සහකාර පොලිස් අධිකාරී R ධර්මරත්නට 1986 දෙසැම්බර් 16 වෙනිදා සිට 1989 ජූලි 31 දක්වා. ඉන්පසුව ඒ නිවස සහකාර පොලිස් අධිකාරී H
චන්ද්‍රදාසට 1989 අගෝස්තු 2 වෙනිදා සිට 1996 දක්වා. ඒ පහෙන් එක නිවස පොලිස් අධිකාරී නලින් දෙල්ගොඩට 1986 අගෝස්තු 2 සිට 1990 මැයි 5 වෙනිදා දක්වා. පහෙන් දෙක දරන නිවස සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස්ට 1989 අගෝස්තු 2 සිට 1995 මැද දක්වා. අවසානයට සඳහන් කළ නිවසේ තමයි සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් පදිංචි වෙලා හිටි බව කියන්නේ. දැන් ඔබට ප්‍රශ්නයක් මතුවෙන්නට පුළුවන්. ඒ විස්තරේ මුලින්ම සඳහන් වුණා පෑලියගොඩ මූලස්ථාන පොලිස් පරීක්ෂක ඩග්ලස් පීරිස් කියලා. ඉන් අනතුරුව මම කිව්වා සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් කියලා. ඔහු පෑලියගොඩ මූලස්ථාන පොලිස් පරීක්ෂකවරයා වශයෙන් සිටියදී තමයි කලින් නිවස පාවිච්චි කළේ. ඉන්පසු සහකාර පොලිස් අධිකාරී වුණාට පසුව මෙහි අවසානයේ සඳහන් කළ නිවසේ පදිංචි වෙලා හිටියාය කියන්නේ. මෙන්න මේ නිවස ඉදිරිපිට තමයි මාර කලින් සඳහන් කළ සුප්‍රසිද්ධ වදකාගාරය B8 දරණ නිවස පිහිටා තිබෙන්නේ. මේ තවත් එසේ පවරා දුන් නිවාස දෙකක්. ඒ 12න් දෙක නිවස කැලණිය පොලිස් ස්ථානයේ කාර්යභාර නිලධාරියට වෙන් කර දී තිබුණා 1989 අගෝස්තු 2 වෙනිදා සිට 1990 මැද දක්වා. ඉන්පසුව ඒ නිවස ලබා දී තිබෙනවා කැලණිය කාර්යභාර නිලධාරී පොලිස් පරීක්ෂක NMSB නිශ්ශංකට 1990 සැප්තැම්බර් 10 වෙනිදා සිට 1996 දක්වා. මීළඟ නිවස තමයි අංක B6 දරණ නිවස. මේ B6 දරණ නිවස කිසිම කෙනෙකුට වෙන් කර දී නැහැ. එහෙත් මෙහි කැලණියේ කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයේ අනුයුක්ත වෙලා හිටපු නිලධාරියෙකුට ලබා දී තිබුණාය කියලා සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් ලිපියකින් පිළි අරගෙන තිබෙනවා. එහෙත් ඒ පදිංචි වෙලා හිටපු කාර්යභාර නිලධාරියා කවුද යන්න පිළිබඳව කිසිම විස්තරයක් නැහැ. ඒ අනුව පැහැදිලි වන්නේ මේ නිවසත් වද කඳවුරේ ක්‍රියාකාරකම් සඳහා බොහෝ විට පාවිච්චි වනට ඇති බව. මීළඟ නිවස තමයි මම කලින් සඳහන් කළ සුප්‍රසිද්ධ වදකාගාරයේ පිහිටා තිබූ නිවස B8 දරණ නිවස. මේ නිවස ඉදිරිපිට පදිංචි වෙලා හිටියේ සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස්. මේ නිවසේ පැත්තකින් පදිංචි වෙලා හිටියේ ඇමති රනිල් වික්‍රමසිංහගේ පෞද්ගලික ආරක්ෂක නිලධාරී පොලිස් පරීක්ෂක සුදත් චන්ද්‍රසේකර. මේ කියන B8 දරණ නිවසේ විශාල සංඛ්‍යාවක් තරුණයන් වදහිංසාවට ලක් කළ බව බටලන්ද කොමිෂන් සභාව ඉදිරියේ සාක්කිවලදී අනාවරණය වුණා. මේ විදිහට නිවාස වෙන් කර තිබියදී නැවත වරක් මේ තිබෙන නිවාස සමූහයක් හදිසියෙම වෙන් කර දෙන්නට කටයුතු කර තිබෙනවා. මෙසේ වෙන් කර දී තිබෙන්නේ ආණ්ඩුවේ මර්ධනය උච්චතම අවස්ථාව එළඹුණු අවධියේදී. මෙන්න ඒ නිවාස පිළිබඳ විස්තර. B10 පොලිස් කොස්තාපල් රණතුංග කැලණිය කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයට අනුයුක්ත නිලධාරී 1989 අගෝස්තු 2 සිට 1990 අවසානය දක්වා. ඉන්පසුව ඒ නිවස ලබා දී තිබෙන්නේ පොලිස් කොස්තාපල් V.A. සුනිල් පෙරේරාට. ඒ 1991 අගෝස්තු 2 වෙනිදා සිට 1996 දක්වා. B13 ප්‍රධාන පොලිස් පරීක්ෂක රංජිත් වික්‍රමසිංහ කාර්යභාර නිලධාරී කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයේ කැලණිය. ඔහුට ලබා දී තිබෙන්නේ 1989 අගෝස්තු 2 වෙනිදා සිට 1996 දක්වා. B20 දරණ නිවස කාන්තා පොලිස් කොස්තාපල් කාන්ති ප්‍රනාන්දුට ඇය කැලණිය කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයට අනුයුක්ත නිලධාරියක් හැටියට කටයුතු කර තිබෙන්නේ. 1989 අගෝස්තු 2 වෙනිදා සිට 1996 දක්වා තමයි මේ නිවස ලබා දී තිබෙන්නේ. B21 නිවස පොලිස් සැරයන් ලක්ෂ්මන් ඩයස් ඔහුත් කැලණිය කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයට අනුයුක්ත නිලධාරී කෙනෙක්. 1989 අගෝස්තු 2 වෙනිදාමයි ඔහුටත් මේ නිවස බාර දී තිබෙන්නේ 1996 දක්වා. පොලිස් කොස්තාපල් හීන් බණ්ඩා ඔහුත් කැලණියේ කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයට අනුයුක්ත නිලධාරියෙක්. ඔහුට නිවස ලබා දී තිබෙන්නේ 1989 අගෝස්තු 2 වෙනිදා. එතෙන් සිට 1996 දක්වා ඔහු භාරයේ මේ නිවස පැවතී තිබෙනවා. මීළඟ නිවස B34. මේ නිවසත් තවත් සුප්‍රසිද්ධ වදකාගාරයක්. එහෙත් ලේඛනවල සඳහන් වෙන්නේ මේ නිවස සපුගස්කන්ධ පොලිසියේ පාවිච්චිය සඳහා ලබා දුන් නිවසක් ලෙස.
මේ නිවස වදකාකාරයක් වශයෙන් පවත්වාගෙන ගිය බව කොමිෂන් සභාව ඉදිරියේ සාක්ෂිවලදී අනාවරණය වෙනවා. විශේෂයෙන්ම වාසල ජයසේකර මේ නිවසේ වදකාකාරයක් පවත්වාගෙන ගිය බව සාක්ෂි දෙමින් කියා සිටියා. අවසානයේටම කලින් සඳහන් කර 8න් 1 දරන නිවස. ඈවරකරු අශෝක සේනානායක කියා සිටියේ අලුත් වැඩියා කිරීම සඳහා වසා දමා තිබුණාය කියලා. එහෙත් මේ නිවස වදකාකාරයක් වශයෙන් පවත්වාගෙන ගිය බව උප පොලිස් පරීක්ෂක අජිත් ජයසිංහ කොමිෂන් සභාව ඉදිරියේ සාක්ෂි දෙමින් කියා සිටියා. අශෝක සේනානායක කියා සිටියේ මේ නිවස අලුත් වැඩියා කරන්නට තිබියදී පොලිස් නිලධාරීන් පිරිසක් මේ බලහත්කාරයෙන් පවරාගෙන තිබෙනවා. ඒ පිළිබඳව තමාට දැනගන්නට ලැබුණා. ඉන්පසුව තමා එය පෑලියගොඩ පොලිසියට දැනුම් දුන්නා. එපමණක් නොවේ ඇමති රනිල් වික්‍රමසිංහටත් දැනුම් දුන්නා. එහෙත් ඒ දැනුම් දීම් වලින් පළක් වෙලත් නැහැ. ඈවරකරු එතනින් එහාට වෙනත් පියවරක් අරගෙනත් නැහැ. දැන් ඔබේ හිතට ප්‍රශ්නයක් නැගෙන්නට ඇති මම මේ ගෙවල් පිළිබඳ විස්තරයක් දිගින් දිගට කියාගෙන ගියා. මොකද්ද මේ බටලන්ද වදකඳවුර ගැනද මේ කියලා. බැලූ බැල්මට නම් ඇමති රනිල් වික්‍රමසිංහගේ නියෝගය පරිදි පොලිස් නිලධාරීන්ට නිවාස ප්‍රමාණයක් වෙන් කර දීම හරි අහිංසක ක්‍රියාවලියක්. මොකද පොලිස් නිලධාරීන්ට නිවාස ලබා දීම නීති විරෝධී වැඩක් නොවේ. එය දේශපාලන බලපෑමක් යයි කියන්නටත් බෑ. ඒත් ඇත්තම කාරණේ ඒ නොවේ. මේ කිසිම නිවාසයක් සම්බන්ධව විධිමත් ක්‍රමවේදයක් අනුගමනය කර නැහැ. මේවා පවරා දුන්නේ එසේ නැත්නම් වෙන් කර දුන්නේ ඇමති රනිල් වික්‍රමසිංහගේ නියෝගය නිසා බව ඈවරකරු අශෝක සේනානායක කොමිෂන් සභාව ඉදිරියේදී කියා සිටියා. ඔහුගේ ප්‍රකාශය සම්බන්ධව කොමිෂන් සභාවේ වාර්තාවේ සඳහන් වෙන්නේ මෙන්න මේ ආකාරයට. පොලිස් නිලධාරීන්ට නිවාස වෙන්කොට දීම සම්බන්ධයෙන් තමාට එකල ප්‍රබල පාලනයක් නොවූ බව සේනානායක මහතා සාක්ෂි දෙමින් පැවසීය. ඔහු හුදෙක්ම තමාට රනිල් වික්‍රමසිංහ මහතා විසින් දෙන ලද උපදෙස් පිළිපැද තිබේ. වික්‍රමසිංහ මහතා එබඳු උපදෙසක් නොදුන්නේ නම් තමා බටලන්ද නිවාස යෝජනා ක්‍රමයේ නිවාස ඒ ආකාරයෙන් වෙන්කොට නොදෙන බව සේනානායක මහතා සාක්ෂි දෙමින් පැවසීය. මෙම නිවාස ගැන සංස්ථාවේ තිබෙන සියලුම ලියවිලි පදනම් කොට සේනානායක මහතා පොලිස් නිලධාරීන්ට හා ඇතැම් වෙනත් නිලධාරීන්ට වෙන්කොට දෙන ලද නිවාස පිළිබඳ විස්තර අඩංගු ලැයිස්තුවක් ඉදිරිපත් කළේය. ලබා ගැනීමට ඇති කරුණු වලින් පෙනී යන පරිදි මෙම නිවාස ප්‍රධාන වශයෙන්ම එවකට පෑලියගොඩ මූලස්ථාන පොලිස් පරීක්ෂක ඩග්ලස් පීරිස් මහතාට භාර කර ඇත්තේය. තවත් විශේෂ කාරණයක් තිබෙනවා. පොහොර නිෂ්පාදන සංස්ථාව ලංකා විදුලි බල මණ්ඩලයට සහ ඇල්පෙක්ස් සෙකියුරිටි සමාගමට නිවාස ලබා දුන්නේ විධිමත් ක්‍රියාමාර්ගයක් අනුගමනය කරලා ගිවිසුම් අත්සන් කරලා මාසික කුලී පදනමට. එහෙත් ඇමති රනිල් වික්‍රමසිංහගේ නියෝගය පරිදි පොලිස් නිලධාරීන්ට මේ නිවාස ලබා දී තිබෙන්නේ නොමිලේ. රාජ්‍ය පොහොර නිෂ්පාදන සංස්ථාව පොලිස් මූලස්ථානය හෝ අදාළ පොලිස් නිලධාරීන් සමග මෙම නිවාස මුදාලන අවස්ථාවේ හෝ ඊට පසුව කිසිත් විධිමත් ගිවිසුමකට එළඹ නැත. ලංකා විදුලි බල මණ්ඩලයේ නිලධාරීන්ට නිවාස වෙන්කොට දුන් අවස්ථාවේ අනුගමනය කරන ලද පිළිවෙල මීට වෙනස්ය. එම අවස්ථාවේ විධිමත් පිළිවෙලක් අනුගමනය කර ඇත. බටලන්ද නිවාස යෝජනා ක්‍රමයේ වෙනත් නිවාස අත්පත් කොටගත් වෙනත් නිලධාරීන් මෙන් නොව මෙම නිවාසවල පදිංචිව සිටි පොලිස් නිලධාරීන්ට නිවාස කුලී ගෙවීමක්වත් කිරීමට සිදු නොවීය. ඔවුන්ට ගෙවීමට නියම කරනු ලැබුවේ විදුලි බිල් හා වතුර බිල් පමණි. රනිල් වික්‍රමසිංහ ඇමතිවරයාගේ නියෝගය පරිදි මේ නිවාස ලබා දී තිබෙන්නේ කුලියක්වත් නැතුව නොමිලේ. ඒ පිළිබඳ තවත් විස්තර ඉදිරියට තියෙනවා. විශේෂ වැදගත්ම කාරණය තමයි මේ නිවාස ගනුදෙනුව පිළිබඳව මම නම් කිසිම දෙයක් දන්නේ නැහැ කියලා ඒ වන විට හිටපු පොලිස්පති අර්නස්ට් පෙරේරා බටලන්ද කොමිෂම ඉදිරියේ සාක්ෂි දෙමින් කියා සිටියා. ඔහු කියා සිටියා මට හිතන විදිහට නම් මේක මේ ඇමතිගේ මෙයාලා අතරේ පොඩි ප්‍රයිවට් ගනුදෙනුවක්. ඒ පිළිබඳව බටලන්ද කොමිෂන් සභාව වාර්තාවේ සඳහන් වෙනවා. පොලිස් දෙපාර්තමේන්තුවේ තත්ත්වය ගැන කොමිෂන් සභාව එකල පොලිස්පතිවරයා වූ අර්නස්ට් පෙරේරාගෙන් ප්‍රශ්න කළේය. තමා හෝ පොලිස් දෙපාර්තමේන්තුව මෙම ගනුදෙනුවට සම්බන්ධ නැති බව ඔහු සාක්ෂි දෙමින් සහතික කළේය. අදාළ අවස්ථාවේ කිසිවෙකු මේ ගැන ඔහුගෙන් උපදෙස් නොගත් බවත් ඔහු මෙම කාරණයට සම්බන්ධ නැති බවත් පෙරේරා මහතා ප්‍රකාශ කළේය. මෙම කාරණය ගැන දැනට ලබා ගැනීමට තිබෙන කරුණු සලකා බලන විට මෙය තමාට ඩග්ලස් පීරිස් මහතා හා සංස්ථාවේ නිලධාරීන් සහ අදාළ අමාත්‍යවරයා අතර පෞද්ගලික ගනුදෙනුවක්සේ පෙනෙන්නේ යයිද ඔහු ප්‍රකාශ කළේය. මේ නිවාස පවරා දීමේ යටින් තිබෙන ඇත්ත කතාව කුමක්ද? ඉතා පැහැදිලිවම මේ නිවාස ලබා දී තිබෙන්නේ එවක ක්‍රියාත්මක වූ ජනතා විමුක්ති පෙරමුණේ සහ එහි අනුග්‍රහය ලැබූ දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයේ ක්‍රියාකාරීන් යයි සැක කරන තරුණයන්
ගෙන්වා වදදීම සඳහා. පසු කාලයකදී වාර්තා වන ආකාරයට මේ කඳවුරේදී 5000ක පමණ තරුණයන් පිරිසක් ඝාතනය වී තිබෙනවා. මේ පිළිබඳ නිල සංඛ්‍යා ලේඛන නැහැ. ඇතැම් තැන්වල මේ සංඛ්‍යාවන් පිළිබඳ වෙන වෙන විස්තරත් සඳහන් වී තිබෙනවා. කෙසේ වෙතත් බටලන්ද නිවාස සංකීර්ණය තුළ පොලිස් නිලධාරීන්ට මෙසේ නිවාස වෙන් කර දී තිබෙන්නේ ආරක්ෂක අමාත්‍යාංශයේ හෝ පොලිස් දෙපාර්තමේන්තුවේ හෝ නිල විධිමත් අනුදැනුම ඇතිව නොවේ. එයින් අදහස් වන්නේ නැහැ ආරක්ෂක අමාත්‍යාංශය හෝ පොලිස් දෙපාර්තමේන්තුව මේවා නොදැන සිටි බව. ඇත්තම කතාව නම් මේ නිවාස වෙන් කිරීම සිදු වූයේ එවක සිටි ආරක්ෂක රාජ්‍ය ඇමති රංජන් විජේරත්න සහ කර්මාන්ත ඇමති රනිල් වික්‍රමසිංහගේ සාකච්ඡාවේ ප්‍රතිඵලයක් වශයෙන්. පළමු අගමැති ඩී.එස්. සේනානායකගේ සහෝදරියකුගේ පුතක වූ රංජන් විජේරත්න හිටපු වතු අධිකාරීවරයෙක්. ඔහු ආරක්ෂක අමාත්‍යාංශයේ පාලනය කළෙත් වත්තක් පාලනය කරනවා වගේ තමයි. ඔහු ඊටාම ක්‍රූර ආකාරයට මර්ධනය දියත් කළා. මේ ක්‍රූර මර්ධනයේ සාහසිකත්වයේ කෙතෙක්ද යන්න පිළිබඳව විස්තර කරන ඇතැම් ලේඛන අනුව ඒ කාලයේදී සිදු වී තිබෙන ක්‍රියා පිළිබඳව අදහා ගන්නටත් බැරි තරම් රංජන් විජේරත්න ඇමතිවරයා තමාගේ බලතල ඉක්මවා යමින් ක්‍රියාත්මක කරන ලද මේ මර්ධන ක්‍රියාපිළිවෙත ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාකාරකම් මර්ධනය කිරීමට බොහෝ සෙයින් හේතු වුණා. මේවා සිදු වුණේ එවක ජනාධිපති රණසිංහ ප්‍රේමදාසගේ අනුදැනුම ඇතිව බවට කිසිම සැකයක් නැහැ. එහෙත් පසු කාලයකදී රංජන් විජේරත්න ඇමතිවරයාගේ ක්‍රියාකලාපයත් සීමාව ඉක්මවා යන ලකුණු දකින්නට ලැබුණා. ඔහු පිළිබඳව ප්‍රේමදාස ජනාධිපතිවරයාගේ අප්‍රසාදයක් ඇති වී තිබුණා. කෙසේ හෝ වේවා මේ නිවාස අවිධිමත් ආකාරයකට වෙන් කර දුන්නා වුණත් කෙනෙකුට තර්කයක් නගන්නට පුළුවන්. ඇත්ත වශයෙන්ම රනිල් වික්‍රමසිංහ ඇමතිවරයා ඇත්ත වශයෙන්ම රනිල් වික්‍රමසිංහ විපක්ෂ නායකවරයා බටලන්ද කොමිෂන් සභාව ක්‍රියාත්මක වන අවධියේ ඔහු විපක්ෂ නායකවරයා. එහිදී ඔහු සාක්ෂි දෙමින් කියා සිටියේත් අනිකුත් ජ්‍යෙෂ්ඨ පොලිස් ධාරීන් කියා සිටියේත් හදිසි අවස්ථාවක් නිසා හදිසි ව්‍යවස්ථාව අනුව මේ නිවාස ලබා ගැනීම සිදු වුණු බව. එහෙත් එය අසත්‍යයක් බව සනාථ වෙන්නේ 1989 අගභාගය වන විට එසේත් නැත්නම් 1990 අවුරුද්ද වන විට ජනතා විමුක්ති පෙරමුණ මර්ධනය කර අවසන් කර තිබුණා. ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන නායකයන් සියලු දෙනාම ඒ වන විට ඝාතනය කර තිබුණා. ඒ තත්ත්වය තුළ රටේ ප්‍රචණ්ඩ ක්‍රියා අවසන් වෙලා සාමාන්‍ය සාමකාමී තත්ත්වයකට රට පැමිණ තිබුණා. ඉතින් හදිසි අවස්ථාවකදී බටලන්ද නිවාස යෝජනා ක්‍රමයේ නිවාස පොලිසියට පවරා ගත්තා නම් ඒ හදිසි අවස්ථාව අවසන් වූ පසුව රට සාමාන්‍ය තත්ත්වයකට පත් වූ පසු ඒවා ආපසු බාර දිය යුතුයි. එහෙත් 1994 අගෝස්තු මාසයේ පැවති මහා මැතිවරණයෙන් එක්සත් ජාතික පක්ෂයේ පරාජයට පත්වන තුරුම මේ නිවාස තිබුණේ මෙකී නිලධාරීන් භාරයේ. මේ නිවාස සංකීර්ණය සම්බන්ධව පළමු වරට අනාවරණය කළේ රාවය පුවත්පතේ මාධ්‍යවේදී නන්දන වීරරත්න. ඔවුන් මේ වදකඳවුර පිළිබඳ විස්තර සොයා මේ බටලන්ද නිවාස සංකීර්ණයට ගිය අවස්ථාවේදීත් 1995 දීත් සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් මේ නිවාස සංකීර්ණයේ පදිංචි වී සිටියා. මෙසේ පවරා දුන් නිවාස අතරින් නිවාස 6ක වදකඳවුරු පවත්වාගෙන ගියා. ඒ බව බටලන්ද කොමිෂන් සභාව ඉදිරියේදී අනාවරණය වුණා. එහෙත් නිශ්චිත වශයෙන් තීරණාත්මක වශයෙන් වදකඳවුරු පවත්වාගෙන ගිය බවට කොමිසම ඉදිරියේදී තහවුරු වුණේ නිවාස 4ක් පිළිබඳව පමණයි. මෙන්න වදකඳවුරු පවත්වාගෙන ගියේ බවට අනාවරණය වූ නිවාස. A8න් 1 දරණ නිවස, B2 දරණ නිවස, B1 දරණ නිවස, B8 දරණ නිවස, B34 දරණ නිවස සහ A8න් 1 දරණ නිවස. ඔබ දන්නවද? මේ වදකාගාර 6න් 2ක් පවත්වාගෙන ගොස් තිබෙන්නේ රනිල් වික්‍රමසිංහ ඇමතිවරයාට පවරා දුන් නිවාස 2ක. ඒ තමයි B2 දරණ නිවස සහ B1 දරණ නිවස. මේ නිවාස දෙකම කලින් පැවතුනේ පොහොර නිෂ්පාදන සංස්ථාවේ සංචාරක බංගලා වශයෙන්. ඉන්පසුව මේ නිවාස දෙක රනිල් වික්‍රමසිංහ ඇමතිවරයාගේ කාර්යාල වශයෙන් පවත්වාගෙන ගොස් තිබෙනවා. එහෙත් ලිපි ලේඛනවල සඳහන් වෙන ආකාරයට 1987 සහ 1989 අතර කාලය තුල මේ නිවාස දෙකම හිස්ව පැවතුණා කියලායි සඳහන් වෙන්නේ. එහෙත් බටලන්ද පරීක්ෂණ කොමිෂන් සභාව ඉදිරියේදී අනාවරණය වුණු ආකාරයට මේ නිවාස දෙකම වද කඳවුරු වශයෙන් භාවිත වී තිබෙනවා. දැන් ඔබට
හිතෙන්නට පුළුවන් වදකාගාර කිව්වාට වද කඳවුරක් කිව්වාට මොනවද මේක ඇතුලේ සිද්ධ වුනේ කියලා. මොනවද සිද්ධ වුනේ නැත්තේ? මේ පිළිබඳව මේ වෙනට බොහෝ තොරතුරු අනාවරණය වී තිබෙනවා. තරුණයන්ගෙනත් දැස් බැඳ වද දෙමින් ප්‍රශ්න කළ බව අපි හැමෝම දන්නවා. තරුණයන්ට එල්ලා පහර දුන් බව සඳහන් වී තිබෙනවා. ඔවුන්ට වීදුරු කටු කන්නට දුන් බව සඳහන් වෙනවා. ඔවුන්ට පහර දෙන අතර වාරයේදී ඔවුන්ගේ ඇස් ගැලවූ බව සමහර තැන්වලදී සඳහන් වුණා. ඒ සමගම රත් වූ තහඩු වලින් ඔවුන්ගේ සිරුර පුලුස්සා තිබෙනවා. මේ කඳවුරේ ලබා දී තිබෙන ඇතැම් වද රජ කාලයේ සඳහන් වුණු වද 32කටත් වැඩිය දරුණු ඒවා. මෙසේ වද දෙමින් ඔවුන් ප්‍රශ්න කර තිබෙන්නේම දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයට ඔවුන්ගේ ඇති සම්බන්ධය, ඔවුන්ගේ ක්‍රියාකාරීත්වය, එයට සම්බන්ධ ඔවුන්ගේ වෙනත් හිතවතුන් යන ආදී විස්තර. එහෙත් මෙසේ අත්අඩංගුවට ගන්නා ලද තරුණයන්ගෙන් විශාල පිරිසක් කිසිම අවස්ථාවක ජනතා විමුක්ති පෙරමුණට හෝ දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයට සම්බන්ධ නොවූ අය බව අනාවරණය වී තිබෙනවා. ඒ යුගය දන්නා වැඩිහිටියන්ට නම් මතක ඇති 87 89 භීෂණ යුගය කිව්වහම අදටත් ඒ අයට භීතිය දැනෙනවා. ඒ තරම් සාහසික යුගයක්, අසික්කිත යුගයක්, තිරිසන් යුගයක්, මහපාරේ මලසිරුරු දකින්නට ලැබුණු යුගයක්. දැන් ජනතා විමුක්ති පෙරමුණ හෝ දේශප්‍රේමී ජනතා ව්‍යාපාරය හෝ ආණ්ඩුවට විරුද්ධව කැරැල්ලක් ක්‍රියාත්මක කළා. එසේත් නැත්නම් ප්‍රචණ්ඩ ක්‍රියා කළා. එසේත් නැත්නම් පොලිසිය කියන ආකාරයට කඩාකප්පල්කාරී ක්‍රියා කළා. ඒ මොනවා වුණත් විධිමත් ආණ්ඩුවකට පවතින නීතිය අභිබවා අත්නෝමතික විදියට Tamanගේ හිතූ මතයට වැඩ කරන්නට අවසරයක් හෝ අයිතියක් නීතියෙන් ලැබෙන්නේ නැහැ. එහෙත් අපි දන්නවා බටලන්ද වදකාගාරය පමණක් නොවේ වදකාගාර විශාල සංඛ්‍යාවක් ඒ කාලේ ලංකාව පුරා ක්‍රියාත්මක වුණා. ඉදිරියේදී එවැනි සමහර ඒවා පිළිබඳව විස්තර ඔබට ගෙන එන්නට මම බලාපොරොත්තු වෙනවා. මේ වදකඳවුර පිළිබඳව කතා කරන විට විශේෂයෙන්ම බටලන්ද වදකඳවුර ගැන සඳහන් වෙනවා. ඊට හේතුව තමයි ඍජුවම මේ බටලන්දේ වදකඳවුර මෙහෙවන ලද්දේ එවක කර්මාන්ත ඇමති රනිල් වික්‍රමසිංහ බවට අනාවරණය වී තිබීම. මෙතෙක් මා ඔබට ඉදිරිපත් කළ විස්තර අනුව ඔබට පැහැදිලි ඇති මේ වද කඳවුර ක්‍රියාත්මක කර තිබෙන්නේ පොලිස් නිලධාරීන් කණ්ඩායමක්. මේ වද කඳවුර තුල ක්‍රියාත්මක වුණේ පොලිස් නිලධාරීන් පමණක් නොවේ. නිල නොවන කණ්ඩායම් හිටියා. එසේම ජනතා විමුක්ති පෙරමුණට වෛර කරමින් පරිගැනීමට බලා සිටි පිරිසකුත් හිටියා. එමෙන්ම ආණ්ඩුවේ අනුග්‍රහය ඇතුව ක්‍රියාත්මක වූ අතුරු හමුදා කීපයකුත් හිටියා. ඒ හැරුණු විට පාතාලයෙන් ගෙන්වන ලද සමාජිකයෝ අතුරු හමුදා යනුවෙන් මා සඳහන් කළේ ඔබට මතක ඇති ඒ කාලේ ක්‍රියාත්මක වුණා ප්‍රා, කළු බලල්ලු, කහ බලල්ලු යන ආදී නම් වලින් හඳුන්වන ලද ඝාතක කල්ලි. මේ ඝාතක කල්ලි විශේෂයෙන්ම ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව ගොඩනගන ලද ඒවා. මේවායේ ක්‍රියාකාරී වෙලා හිටියේ රජයේ හමුදාවල හෝ පොලිසියේ සමාජිකයන් නොවේ. විශේෂයෙන්ම ප්‍රා සංවිධානය ගොඩනගා තිබුණේ එවක කොළඹ විශ්වවිද්‍යාලයේ ක්‍රියාත්මක වූ ස්වාධීන ශිෂ්‍ය සංගමයේ ශිෂ්‍යයන් පිරිසකගේ මූලිකත්වයේ ඇතු. මේ තමයි ඒ කාලයේ ක්‍රියාත්මක වුණු ප්‍රබලම අතුරු හමුදාව. මේ අතුරු හමුදාවේ අයත් පසු කාලයකදී ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාකාරී නැතින් ඝාතනය වුණා. ජීවිත බේරාගත් පිරිසක් අපේ සමාජයේ ඉහළම තනතුරු වලටත් පත් වෙලා තිබෙනවා. මේ වන විටත් ඊටාම ඉහළ තනතුරු දරන පිරිසක් සිටිනවා මේ ප්‍රාසංවිධානයේ එදා ක්‍රියාකාරීව හිටපු අය. පටලන්ද වදකඳවුර තුළ ක්‍රියාත්මක වුණ පාතාලයන් පිළිබඳවත් කොමිෂන් සභාවේදී අනාවරණය වුණා. ඒ බව සනාථ කරන එක සාධකයක් මම ඔබට ඉදිරිපත් කරන්නම්. සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් ළඟ හිටියා එවැනි පාතාලයේ. ඔහුගේ නම සශේන්ද්‍ර. ඌරගස් මංහන්දියේ සශේන්ද්‍ර. බටලන්ද වදකඳවුර පිළිබඳ ගවේෂණයේ යෙදුන නන්දන වීරරත්න මේ සශේන්ද්‍ර පිළිබඳව විස්තරයක් අපූර්වට සටහන් කර තිබෙනවා. ඔහු විසින් රචනා කරන ලද බටලන්දට ගිනි තැබීමේ නැමැති පොතේ ඒ බව සඳහන් වී තිබෙනවා. මෙන්න ඔහුගේ පොතේ සශේන්ද්‍ර පිළිබඳව තිබෙන විස්තරය. ඇල්පිටිය ඌරගස් මංහන්දියේ ජීවත් වූ ශක්තිමත් මෙන්ම හයිරංකාර තරුණයෙකු වූ සුදු හකුරු හේවාගේ සශේන්ද්‍ර අධ්‍යාපනය ලැබුවේ යටගල මහා විද්‍යාලයේ. 1971 කැරැල්ලට එක් වූ තරුණයන් අතරේ සශේන්ද්‍ර පමණක් නොව ඔහුගේ විදුහලේ විදුහල්පති ධර්මදාස ජයසිංහද සිටියේය. කරන්දෙනියෙන් සිරගත වූ
500කට ආසන්න අප්‍රේල් කැරලිකරුවන් අතරින් සශේන්ද්‍ර වෙනස්ම පුද්ගලයෙක් විය. මේ දේශපාලන සිරකරුවන් නිදහස් වූ පසු කොටස් දෙකකට බෙදිනි. පිරිසක් දේශපාලන වශයෙන් නිහඬ වූහ. තවත් පිරිසක් ජෛවික ක්‍රියාකාරීන් බවට පත් වූහ. නිදහස් වී පැමිණි නොබෝ කලකින් ඔහු කළ පළමු අපරාධය වූයේ තම පියා සමග දබර වූ අසල්වාසී ඥාතියෙකු කඩුවකින් කපා මරා දැමීමය. ඔහු පවුලේ සතුරා මරා දමා නොනැවතුනේය. ඔහුගේ හිස කපා කෙහෙවල්ලෙන් උස්සාගෙන කුඹුරේ වැඩ කරමින් සිටි පියාගේ අතට ගෙනවිත් දුන්නේය. මේ කියන සශේන්ද්‍ර සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස් සමග සිටි බව තහවුරු වෙන සාක්ෂියක් බටලන්ද කොමිෂන් සභාව ඉදිරියේ ඉදිරිපත් වුණා. ඒ පිළිබඳව බටලන්ද කොමිෂන් සභාවේ වාර්තාවේ මෙන්න මේ ආකාරයට සඳහන් වෙනවා. මෙම මොහොතේදී පෑලියගොඩ ප්‍රදේශයේ කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයෙහි වෑන් රථය සහකාර පොලිස් අධිකාරිගේ මෝටරිය පිටුපස නවතා තිබෙනු ජයසිංහ දුටුවේය. ඒ අසලම පෑලියගොඩ කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන ඒකකයට අනුයුක්ත නිලධාරීන් කීප දෙනෙක්ද වූහ. මොවුහු පොලිස් සැරයන් ජයරත්න, පොලිස් සැරයන් ලක්ෂ්මන්, පොලිස් සැරයන් රණතුංග, පොලිස් සැරයන් රත්නායක සහ සිවිල් ඇඳුමින් සැරසී සිටි සශේන්ද්‍ර නැමැත්තාද වූහ. ජයසිංහගේ සාක්ෂියට අනුව දකුණු පළාතේ ඌරගස්මන් හන්දියේ අයෙකු වන සශේන්ද්‍ර සහකාර පොලිස් අධිකාරී පීරිස් ඇසුරු කරන අයකි. කඩාකප්පල්කාරීන්ට එරෙහිව කරනු ලැබූ මෙහෙයුම් වලදී පීරිස් විසින් ඉහතකී ශශේන්ද්‍ර යොදා ගන්නා ලදී. දැන් ඔබට පැහැදිලි බටලන්දේ වදකඳවුර තුල තරුණයන්ට වද දුන් පිරිස අතරේ පාතාල සමාජිකයනුත් සිටි බව. දැන් මේ විස්තරය අහන්න. දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයේ භීෂණයේ උච්චතම අවධියේදී මහා සාහසික තීරණයක් ප්‍රකාශයට පත් කළා. මේ තීරණය අවසානයේ ජනතා විමුක්ති පෙරමුණේ සියදිවි නසා ගැනීමේ තීරණයක් බවට පත් වූ බව කීම වැරදි නැහැ. කුමක්ද මේ තීරණය? දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයෙන් නිවේදනය කළා අපි දේශප්‍රේමී සටනක් ගෙනියනවා. මේ මව්බිම ආරක්ෂා කර ගැනීම සඳහා මේ සටන කරන්නේ. එම නිසා මේ සටනට එකතු වෙන්න කියලා ආරාධනය කළා ශ්‍රී ලංකා ආරක්ෂක හමුදාවල සමාජිකවන්ට. මේ නිවේදනය අවසන් කර තිබුණේ එක්තරා දරුණු ප්‍රකාශයකින්. කුමක්ද ඒ ප්‍රකාශය? ඔවුන් මේ නිවේදනය මගින් එක්තරා කාල සීමාවක් ලබා දී තිබුණා ආරක්ෂක හමුදා සමාජිකයන්ට හමුදාවෙන් ඉවත් වෙලා දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයට සම්බන්ධ වෙනට. ඒ අවසාන දිනය වන විට හමුදාවලින් ඉවත් වීමට කටයුතු නොකළොත් එකී හමුදා සමාජිකයන්ගේ පවුල්වල සමාජිකයන් මරා දමන බව තමයි මේ නිවේදනයේ අවසානයේ සඳහන් වී තිබුණේ. මෙය ඊටාම භයානක තීරණයක් බව ඕනෑම කෙනෙකුට පැහැදිලි කාරණයක්. ඔබ දන්නවද? දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයේ මේ නියෝගය නිකුත් වූ සැනින් ක්‍රියාත්මක වුණේ කවුද? ආරක්ෂක රාජ්‍ය ඇමති රංජන් විජේරත්න. මේ නිවේදනය නිකුත් වෙලා වැඩි දවසක් යන්නට කලින් ආරක්ෂක හමුදාවල පොලිසියේ ඉහළ නිලධාරීන්ගේ පවුල්වල සමාජිකයන් ඝාතනය වෙන්නට පටන් ගත්තා. ඇත්ත වශයෙන්ම දේශප්‍රේමී ජනතා ව්‍යාපාරයේ ලබා දී තිබූ අවසාන දිනයේ ඉක්ම යන්නටත් කලින් මේ සිදු වූයේ කෙසේද? රංජන් විජේරත්න සංවිධානාත්මකව කණ්ඩායමක් යොදවලා ආරක්ෂක හමුදාවල තෝරාගත් සමාජිකයන්ගේ පවුල්වල අය මරා දාන්නට කටයුතු කළා කියලා ප්‍රසිද්ධ රහසක් තිබෙනවා. මේ ආකාරයට ඝාතනයට ලක් වූ පවුල් වලින් හමුදාවට බැඳී හිටපු සමාජිකයන් එකතු කරලා විශේෂ ඒකකයක් හදන්නට රංජන් විජේරත්න ඇමතිවරයා පියවර ගත්තා. මේ ඒකකයට ඉතාම දරුණු පුහුණුවක් ලබා දුන්නා. පරිගැනීම සඳහාම ඔවුන්ට ක්‍රමවේද කියලා දුන්නා. ඉන්පසුව ඔවුන්ව ජනතා විමුක්ති පෙරමුණේ තරුණයන් මර්ධනය කිරීම සඳහා ක්‍රියාකාරීව යොදාගත්තා. පාවිච්චි කළා. බටලන්ද වදකඳවුර තුලත් මෙවැනි සමාජිකයන් හිටියා. මේ එවැනි එක් සමාජිකයෙක් පිළිබඳ විස්තරයක්. මේ විස්තරයත් ඇතුළත් වෙන්නේ නන්දන වීරරත්නගේ බටලන්දට ගිනි තැබීම කියන පොතේ. 1989 අවුරුද්දේ මුල මම ත්‍රිකුණාමලේ වැඩ කළේ. දවසක් උදේ කැම්ප් එකේ ලොකු සර් මට කතා කරලා කිව්වා ගෙදර ලොකු කරදරයක් වහාම යන්න කියලා. වෙච්ච දෙයක් කිව්වේ නෑ. මම ඇහුවෙත් නෑ. මම කෙලින්ම ගෙදර ආවා. ඒ එනකොට අම්මයි තාත්තයි මිනි පෙට්ටි දෙකක දාලා ගෙයි මැද තියලා තිබුණා. මරපු කෙනෙක් නෑ. රෑ ගෙට පැනලා මරලා තිබුණේ. ගමේ උදවිය කිව්වා දේශප්‍රේමීන් මරන්න ඇත්තේ මම හමුදාවක සේවය කරන නිසා කියලා. කිසිම අනතුරු ඇඟවීමක් දැනුම් දීමක් නැතුව ඒ අහිංසකයෝ දෙන්න මරලා තිබ්බා. මම හරියටම දන්නේ නැහැ දේශප්‍රේමීන්ද වෙන කවුරුවක්ද කියලා. නමුත් අපිට ගමේ කිසිම හතුරෙක් හිටියේ නැහැ. මේ ඔක්කොම එකම කුලයක එකම නෑයෝ. මම මරණේ කටයුතු ඉවර කළා. හමුදාවෙන් මට හරියට උදව් කරා. මරණේ වැඩ ඉවර කරලා යනකොට ලොකු සර් මට කැම්ප් එකට එන්නේ නැතුව කෙලින්ම කොළඹ මූලස්ථානට වාර්තා කරන්න කිව්වා. මේ පුද්ගලයා යුද්ධ හමුදාවේ සමාජිකයෙක්. ඔහුගේ නම සඳහන් කරලා තියෙන රණසිංහ යනුවෙන්. මේ රණසිංහ අනුරාධපුර ආසන්නයේ
විහාර හල්මිල්ලෑව කියන ගමේ පදිංචි වෙලා හිටියේ. විහාර හල්මිල්ලෑව කියලා කියන්නේ බෝධිවංශ කුලයේ අය පදිංචි වෙලා ඉන්න ගම. මේ අය ජයශ්‍රීමා බෝධිය මෙරටට වැඩම කරන ලද අවස්ථාවේදී ඒ බෝධියේ ආරක්ෂාවට ඉන්දියාවේ සිට පැමිණි අය බව තමයි විශ්වාස කෙරෙන්නේ. මේ කුලයේ අයට තමයි අදටත් ජයශ්‍රීමා බෝධිය ආරක්ෂාව පැවැත්ලා තිබෙන්නේ. දැන් මේ කියන රණසිංහ අම්මගේ තාත්තගේ මරණය අවසන් වුණාට පස්සේ ඔහුගේ කඳවුරේ අනදෙන නිලධාරියා කියනවා යුද හමුදා මූලස්ථානට ගිහිල්ලා සේවයට වාර්තා කරන්න කියලා. ඉන් පස්සේ මොකද වුනේ? අපි බලමු ඒ පිළිබඳ විස්තරය. සතියකට විතර පස්සේ මම කොළඹ ගියා සේවයට වාර්තා කරන්න. එතනදී මාව විශේෂ ඒකකයකට යොමු කරා. එතනදී අපේ පවුලට සිද්ධ වෙච්ච අපරාධය සවිස්තරව ඇහුවා. අන්තිමේදී මගෙන් ඇහුවා ඒ වෙනුවෙන් පලිගන්න කැමතිද කියලා. ඇත්තටම මට පලිගන්න ඕන වෙලා හිටියේ. මම කිව්වා මට පලිගන්න ඕන කියලා. පස්සේ මාව සපුකස්කන්ධේ විශේෂ ඒකකයකට යොමු කරා. එතනදී මට දේශප්‍රේමීන් කියලා පෙන්නපු හැම එකාටම අම්මටයි තාත්තටයි දුන්නු දඬුවම දුන්නා. සපුකස්කන්ධ අප හොඳින්ම දන්නා තැනකි. අප කාලයක්ම ජීවත් වූයේ එම ගමේය. රණසිංහ සපුකස්කන්ධේ කොතනද ඔය කඳවුර තිබුණේ? බට්ලන්දේ කැම්ප් එකේද? ඔව් පරණ යූරියා ෆැක්ටරියේ නිල නිවාසවල තිබුණේ. එතනට කියන්නේ බටලන්ද කැම්ප් කියලා. මෙන්න මෙවැනි අයත් බටලන්ද වද කඳවුරේ හිටියා. ජනතා විමුක්ති පෙරමුණෙන් තමන්ගේ මව්පියන් මැරුවා යයි කිව්වහම එවැනි තරුණයන්ට ඇතිවන හැඟීම ඔබට අපට වටහා ගන්නට පුළුවන්. පලිගන්නට අවස්ථාවක් ලැබුණොත් බොහෝ විට ඔවුන් එය අතහරින්නේ නැහැ. අන්න එවැනි තරුණයන් යොදා තැනූ සුවිශේෂ ඒකකයක් ජනතා විමුක්ති පෙරමුණ මර්ධනය කිරීම සඳහා භීෂණයේ අවසාන කාලයේදී එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව පාවිච්චි කළා. රණසිංහ කියන්නේ අන්න එවැනි තරුණයෙක්. බටලන්ද වද කඳවුරට සම්බන්ධ මෙවැනි විස්තර විශාල සංඛ්‍යාවක් තිබෙනවා. ඒත් ඒ සියල්ල මෙවැනි එක වීඩියෝකින් ඉදිරිපත් කරන්නට නොහැකි. එහෙත් දැන් ඔබ බලාපොරොත්තු වෙනවා ඊළඟට මොකක්ද වුණේ කියලා දැනගන්න. විශාල උනන්දුවක් රටේ ඇති වුණා බටලන්ද වද කඳවුර පිළිබඳව. ඒ උනන්දුව කෙතෙක් දුර ගියාද කියතොත් අවසානයේ එවක ජනාධිපතිනි චන්ද්‍රිකා කුමාරතුංගට සිදු වුණා ඒ පිළිබඳව පරීක්ෂා කර බැලීම සඳහා විශේෂ ජනාධිපති කොමිෂන් සභාවක් පත් කරන්න. මෙන්න මේ කොමිෂන් සභාවේදී තමයි මෙකී තොරතුරු නිල වශයෙන් අනාවරණය වෙන්නට පටන් ගත්තේ. මම මේ වීඩියෝවේදී එසේ අනාවරණය වූ තොරතුරු වලින් ඉතාම ස්වල්පයක් පමණයි ඔබට ඉදිරිපත් කළේ. මේ කොමිසමේ පරීක්ෂණයේ අවසානයේදී කොමිෂන් සභාව තීරණය කරනවා කවුද මේ වද කඳවුරේ ක්‍රියාදාමයට වගකිව යුතු පොලිස් නිලධාරීන් කියලා. ඔබ දන්නවද? කොමිෂන් සභාව තීරණය කළෙත් මේ වද කඳවුර පවත්වාගෙන ගිය පොලිස් නිලධාරීන් සම්බන්ධව පමණයි. ඒ හැර කහ බලල්ලු කළු බලල්ලු යනාදී අතුරු හමුදා පිළිබඳව තීරණ ගැනීමට කොමිෂන් සභාවට හැකියාවක් තිබුණේ නැහැ. මක් නිසාද? යත් ඒ හතුරු හමුදාවල සමාජිකයන් කවුද යන්න පිළිබඳව නිල වශයෙන් අනාවරණය කරගත නොහැකි වීම නිසා. කොමිෂන් සභාව සියලු කරුණු සලකා බලලා අවසානයේ තීරණය කරනවා මෙන්න මේ කියන පොලිස් නිලධාරීන් මේ සිදු වූ වදක ක්‍රියාදාමයට ඍජුවම වගකිව යුතු පුද්ගලයන් වශයෙන් සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස්, ප්‍රධාන පොලිස් පරීක්ෂක රංජිත් වික්‍රමසිංහ, පොලිස් සැරයන් රත්නායක, පොලිස් සැරයන් රණතුංග, උප පොලිස් පරීක්ෂක දෙල්ගහගොඩ, පොලිස් සැරයන් උපාලි ලක්කේවා, පොලිස් කොස්තාපල් රියදුරු රංජිත්, පොලිස් කොස්තාපල් ජයවර්ධන, පොලිස් කොස්තාපල් හීන් බණ්ඩා, පොලිස් සැරයන් කප්පාගොඩ, කාන්තා පොලිස් කොස්තාපල් පද්මිනී ප්‍රේමලතා, පොලිස් කොස්තාපල් ලක්ෂ්මන්, පොලිස් පරීක්ෂක සුනිල් බණ්ඩාර නිශ්ශංක. දැන් ඔබට හිතෙන්නට පුළුවන් මෙච්චර විශාල වද කඳවුරක මේ ස්වල්ප දෙනා විතරද වද දුන්නේ කියලා. ඒ තමයි අර මම කලින් සඳහන් කළ පිරිස. අතුරු හමුදා සමාජිකයන්, පාතාල සමාජිකයන් සහ ජවිපේ මර්ධනය කිරීම සඳහාම ජවිපේ වෛරක්කාරයන් එකතු කර නිර්මාණය කළ විශේෂ ඒකකයේ සමාජිකයන්. මේ සියලු දෙනාම මේ වදකයන් අතරේ සිටියා. දැන් ප්‍රශ්නය පැන නැගෙන්නේ සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස්ට හරි ප්‍රධාන පොලිස් පරීක්ෂක රංජිත් වික්‍රමසිංහට හරි තිබුණ උවමනාව මොකද්ද මෙච්චර දරුණු භීෂණයක් මර්ධනයක් ක්‍රියාත්මක කරන්නට? ඇත්ත වශයෙන්ම ඔවුන්ට එවැනි උවමනාවක් තිබුණේ නැහැ. එහෙත් ඔවුන්ට ඉහළින් ලැබුණු අණ පිළිපැදීමට සිදු වුණා. ඒ අණ ඔවුන්ට ලැබුණේ පොලිස් ප්‍රතිගෙන් නොවේ. නිල වශයෙන් තමාට ඉහළින් සිටින පොලිස් නිලධාරීන්ගෙනුත් නොවේ. එසේනම් කාගෙන්ද? දැන් ඒ පිළිබඳ විස්තරය. මේ බටලන්ද නිවාස සංකීර්ණයේ නිරතුරුවම සාකච්ඡා පැවැත්වුණා. මේ සාකච්ඡා පැවැත්වුණේ කර්මාන්ත ඇමති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන්. ඔහු තමයි මේ රැස්වීම කැඳෙව්වේ. මේ රැස්වීම පිළිබඳව ආරක්ෂක අමාත්‍යාංශයවත් පොලිස් දෙපාර්තමේන්තුවත් දැන සිටියේ නැහැ. දැන සිටියේ නැහැ කියන්නේ ඇත්තටම දැන සිටියේ නැහැ නොවේ. නිල වශයෙන් ඔවුන්ට දැනුම් දීමක් කර තිබුණේ නැහැ.
ඇමතිවරයා තමන්ගේ හිතු මතයට මේ රැස්වීමට නිලධාරීන් කැඳෙව්වා. බටලන්ද කොමිෂන් සභාවේදී වාර්තා වුණු ආකාරයට මෙන්න මේ කියන පොලිස් නිලධාරීන් මේ රැස්වීමට සහභාගී වී තිබෙනවා. 1988 ජනවාරි 1 වෙනිදා සිට 1990 දෙසැම්බර් 31 වෙනිදා දක්වා බටලන්ද නිවාස යෝජනා ක්‍රමයේ පැවති රැස්වීමට සහභාගී වූ ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන්ගෙන් සමහරක් නියෝජ්‍ය පොලිස්පති මෙරිල් ගුණරත්න, ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නලින් දෙල්ගොඩ, සහකාර පොලිස් අධිකාරී ඩග්ලස් පීරිස්, සහකාර පොලිස් අධිකාරී රාජා ඩයස්. මේ රැස්වීමවලදී තමයි මර්දන ක්‍රියාදාමය ඉදිරියට ගෙන යාම පිළිබඳ අවශ්‍ය කරුණු සාකච්ඡා කර තිබෙන්නේ. ඇමතිවරයා විසින් අවශ්‍ය උපදෙස් දී තිබෙන්නේ. මේ පිළිබඳව බටලන්ද පරීක්ෂණ කොමිෂන් සභාවේදී අනාවරණය වුණා. ඒ පිළිබඳව කොමිෂන් සභා වාර්තාවේ මෙන්න මේ ආකාරයට සඳහන් වී තිබෙනවා. මෙම සාකච්ඡා පවත්වනු ලැබුවේ අංක B2 රනිල් වික්‍රමසිංහ මහතාට වෙන්කොට තිබුණු ඔහුගේ කාර්යාලය වූ නිවාසය හා අංක A2 රනිල් වික්‍රමසිංහ මහතාට වෙන් කර දී තිබුණු නිවාසය යන නිවාසවලය. එකී සාකච්ඡාවල ප්‍රධානත්වයේ දරුවේ රනිල් වික්‍රමසිංහ මහතාය. රනිල් වික්‍රමසිංහ මහතාට වරන් ඇතුලේ රැස්වීම කැඳවා තිබුණේ ඔහුය. මෙම රැස්වීම කැඳවීමට බලයක් නොතිබිනි. රනිල් වික්‍රමසිංහ මහතා මෙම රැස්වීම කැඳවීමෙන් ඔහුගේ බලතල පැහැදිලිවම අයථා ලෙස පාවිච්චි කර ඇත. තවද ඉහතින් සඳහන් කළ පොලිස් නිලධාරීහු මෙම රැස්වීම වලට සහභාගී වීමෙන් අවසර නොලත් කාර්යයකට සහභාගී වූවාහු වෙති. දැන් ඔබට පැහැදිලි ඇති මේ වදකාගාරය පවත්වාගෙන යාමට අවශ්‍ය වී තිබුණේ කාටද? එය මෙහෙවන ලද්දේ කවුද යන්න පිළිබඳව. ඒ සමගම ඔබේ සිතට ප්‍රශ්නයක් නැගෙනවා ඇති. රනිල් වික්‍රමසිංහ සම්බන්ධයෙන් බටලන්ද කොමිෂන් සභාව දුන්න නිගමනය නැතහොත් තීරණය කුමක්ද යන්න පිළිබඳව. බටලන්ද පරීක්ෂණ කොමිසම ඉතා පැහැදිලිවම ඒ බව Tamanගේ වාර්තාවේ සඳහන් කර තිබෙනවා මෙන්න මේ ආකාරයට. කොමිෂන් සභා වාර්තාවේ තීරණ අතරේ 11 වෙනි තීරණය. ඉහතින් සඳහන් අවසර නොලත් රැස්වීම් වලදී රනිල් වික්‍රමසිංහ මහතා එවකට කර්මාන්ත හා විද්‍යා කටයුතු අමාත්‍යවරයා විය. කඩාකප්පල්කාරී ක්‍රියා මර්දන කටයුතු සම්බන්ධයෙන් පොලිසියේ ක්‍රියාකලාපයට අදාළව උපදෙස් දී ඇත. වික්‍රමසිංහ මහතාට එබඳු නියමයන් කිරීමට නෛතික බලයක් නොමැති වූ බවත් ඔහු තම බලය අයථා ලෙස පාවිච්චි කර ඇති බවත් කොමිෂන් සභාවේ අදහසයි. එසේ උපදෙස් දීමෙන් වික්‍රමසිංහ මහතා නියම වශයෙන්ම පොලිසිය සතු රාජකාරිවලට හා නීතිය ක්‍රියාත්මක කිරීමේ ක්‍රියාමාර්ගයට මැදිහත් වී ඇත්තේය. තීරණාංක 13 රනිල් වික්‍රමසිංහ මහතා විසින් රාජ්‍ය පොහොර නිෂ්පාදන සංස්ථාවේ ඈවරකරුට බටලන්ද නිවාස යෝජනා ක්‍රමයේ නිවාස මුදාලන ලෙසට දෙන ලද උපදෙස් වලින් අංක B2, B8, B34 හා A8 යන නිවාසවල නීති විරෝධී රැඳවුම් මධ්‍යස්ථාන පිහිටුවීමට පහසුකම් සැලසිනි. තීරණ 14 රනිල් වික්‍රමසිංහ මහතා හා ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නලින් දෙල්ගොඩ මහතා බටලන්ද නිවාස යෝජනා ක්‍රමයේ B2, B8, B34 හා A8 යන නිවාසවල නීති විරෝධී රැඳවුම් ස්ථාන හා වදකාගාර පැවැත්වීමට අනියමින් වගකිව යුතු වන්නෝය. ඊට පස්සේ මොකද වුනේ? මොකුත් උනේ නැහැ. කොමිෂන් සභාව Tamanගේ පරීක්ෂණය අවසන් කරලා අදාළ වාර්තාව කොමිෂන් සභාව පත් කරපු බලධාරිනිය වූ ජනාධිපතිනි චන්ද්‍රිකා කුමාරතුංගට බාර දුන්නා. එපමණයි. එතනින් එහාට කිසිවක් සිදු වූයේ නැහැ. එහෙත් අවුරුදු කීපයකට පසුව ජනාධිපතිනි චන්ද්‍රිකා මේ වාර්තාව එළියට ඇදලා ගත්තා. 1999 පැවැත් වූ ජනාධිපතිවරණයට ආසන්න කාලයේදී තමයි ඇය මේ වාර්තාව එළියට ගත්තේ. ඒ කුමක් සඳහාද? තමාගේ ප්‍රතිවාදී අපේක්ෂකයා වශයෙන් එක්සත් ජාතික පක්ෂයෙන් ඉදිරිපත් වූ රනිල් වික්‍රමසිංහට එරෙහිව දේශපාලන ප්‍රචාරයක් ලබා ගැනීම සඳහා. එපමණයි. ඇය ජනාධිපතිවරණය ජයග්‍රහණය කළා. බටලන්ද කොමිෂන් සභාවේ වාර්තාව නැවත වතාවක් ඇයගේ හමස් මල්ලට ගියා. තමගේ පුංචි කාලේ එකට දහම් පාසල් ගියේ එකට නැටුම් පන්ති ගියේ යාළුවා රනිල්ව බේරගත්තේ අන්න එහෙමයි. චන්ද්‍රිකා බලයට ආවම රනිල්ව බේරගන්නවා. රනිල් බලයට ආවම චන්ද්‍රිකා බේරගන්නවා. මහින්ද බලයට ආවම රනිල් බේරගන්නවා. රනිල් බලයට ආවම මහින්ද බේරගන්නවා. ප්‍රසිද්ධ වේදිකාවේ මොනවා කතා කළත් ජනතාව ඉදිරියේ මොනවා කතා කළත් මේ තමයි ඔවුන්ගේ දේශපාලනය. තවත් මෙවැනි අනාවරණයක් සමග මීළඟ වීඩියෝවෙන් අපි හමු වෙමු. මම ධර්මශ්‍රී කාර්යවසම්.